Hello guys, මේ වීඩියෝ මම විස්තර කරන්නට යන්නේ Java full stack development 20 hours rapid program එක ගැන. මේ course එක ඇත්තටම මගේ IntelliRoot internship preparation program එකට සම්බන්ධ වෙලා ඉන්න ශිෂ්‍යයන්ට තමයි මේ course එක තියෙන්නේ. මේ course එක ඒ course එක තුල තිබෙනා වූ කොටසක් විදිහට තමයි විස්තර කරන්නේ. ඒක rapid එකක්. මොකද internships වලට ඉක්මනට යන්නට අවශ්‍ය කට්ටියට ඒ hands on experience හදන්නට තමයි මේ program එක අපේ IntelliRoot internship preparation එක නැත්නම් IIP program එකේ යටතේ තියෙන කොටසක්. නමුත් ගොඩාක් ශිෂ්‍යෝ එයාලට YouTube මගෙන් recommend වෙලා අහනවා මේ course එකට දැන් සම්බන්ධ වෙන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ අපේ IIP program එකට. නමුත් ඒකට දැන් සම්බන්ධ වෙන්නට බෑ. නමුත් මේ කොටසට මේ මොඩියුල් එකට ඒ කියන්නේ මේ Java full stack development rapid program එකට ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒතර මේකට සම්බන්ධ වෙන්නට නම් එකක් ඔයාලා මේ වීඩියෝ එකේ තියෙන description එකේ තියෙන link එකෙන් register වෙන්නට අවශ්‍යයි. අපි ගන්නේ ශිෂ්‍යෝ 25 දෙනයි. මොකද සීමිත පිරිසක් තමයි බඳගන්නට හැකියාව තියෙන්නේ. හේතුව අපේ IntelliRoot IIP එකේ ශිෂ්‍යෝ ඉන්නවා 40ක ප්‍රමාණයක්. ඒ වගේම තව මගේ IntelliRoot data science program එකේ ශිෂ්‍යෝ ඉන්නවා. එතනත් ශිෂ්‍යෝ 30කට ආසන්න ප්‍රමාණයක් ඉන්නවා. එතකොට ඒ නියතෙත් එක්ක බලද්දී අපිට සමස්ත question 100ක ප්‍රමාණයක් තමයි ගන්නට හැකියාව තියෙන නිසා මම limit කරලා තියෙනවා මේ program එකට මේ rapid program එකට ශිෂ්‍ය 25 දෙනෙක් පමණයි බඳව ගන්නේ කියලා. එතකොට මේක දවස් 5ක program එකක්. එක දවසකට 5 hours ගානේ. එතකොට පටන් ගන්නේ 21 වෙනි සඳුදා ඉඳලා සඳුදා අඟහරුවාදා බදාදා බ්‍රහස්පතින්දා යන දවස් 4 තමයි පැවැත්වෙන්නේ. එක දවසකට පැය 5 ගානේ පැය 5-4ක් පැය 20ක්. ඒතර 20 hours වලින් 20 hours period එකෙන් ඔයාලට ඔයාලගේ යුනිවර්සිටි එකේ අවශ්‍ය Java සම්පූර්ණ වශයෙන් cover up කරනවා. ඒ වගේම ඔයාලට ඒක cover කරාට පස්සේ ඒ සතියේ ඔයාලට අවශ්‍ය knowledge එක සහ අදාළ hands on experience ලබා දීලා තව සතියක් දෙනවා ඔයාලට. ඒවා ඔයාලට personal practice කරන්න. ඒකට ඔයාලට අවශ්‍ය questions ඒ දේවල් මගෙන් අහන්න පුළුවන්. ඔයාලට යම් කිසි අතපසුවීමක් සිද්ධ වුණා නම් මොනවා හරි නොතේරුණා නම් ඒ දේවල් අහන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලව අදාළ internships වලට prepare කිරීමක් සිද්ධ කරනවා මේ ලබාගත් knowledge එකත් එක්ක. ඒතර මේ course එකට සම්බන්ධ වෙනවා නම් ඔයාලගෙන් රුපියල් 2000ක මුදලක් අය කිරීමක් සිද්ධ වෙනවා. මේක ඔයාලා external සම්බන්ධ වෙන ශිෂ්‍යම් පිරිසක් නිසා IntelliRoot data science program එක සහ IntelliRoot IIP program එකට සම්බන්ධ වෙන ශිෂ්‍යයන්ගේ මුදල් අය කිරීමක් සිද්ධ කරන්නේ නැහැ. නමුත් externally බාහිර වශයෙන් සම්බන්ධ වෙන ශිෂ්‍යයන්ට පමණක් රුපියල් 2000ක් ගෙවා මේකට register වීමට සිද්ධ වෙනවා. ඒතකොට ශිෂ්‍යයෝ 25 දෙනෙකුට අවස්ථාව තියෙනවා මේ සඳහා සහභාගී වෙන්නට. එතකොට මේකෙදි deadline එක වෙන්නේ මේ එන සිකුරාදා. ඒ කියන්නේ එන සිකුරාදා කියලා කියන්නේ හෙට දවස ගත්තොත් හෙට දවස කියන්නේ 11 වෙනිදා 18 වෙනිදාට පෙර ඔයාලා රෙජිස්ටර් විය යුතුයි. ඒ රෙජිස්ට්‍රේෂන් ලින්ක් එක තියෙනවා මේ YouTube එකේ description එකේ. ඒතර අපි IntelliRoot කට්ටියට කියනවා ඔයාලා මේක මේ recommend කරන්න ඔයාලගේ කැමති යාළුවන්ට සම්බන්ධ වෙන්න ඉන්නට කැමති කට්ටියට. එතකොට recommendation විදිහට ඔයාලගේ ID number එක දෙන්න ඔයාලගේ IntelliRoot ID number එක. ඒක තුලින් ලැබෙන recommendations වල එක වාසයක් වෙන්නේ එහෙම ඔයාලට references ලැබෙනවා කියලා කියන්නේ ඔයාලගේ CV preparations ලබා දීමේදී විශේෂ score එකක් ඔයාලට වෙනවා. ඒකට ඔයාලා ගැන ඒකෙදී අර ඔයාලා ගැන ඔයාලගේ අර company එකක් build කිරීමට ඔයාලා දායක වීම නිසා අපි ඔයාලට වැඩිපුර priority එකක් ලබා දීමක් සිද්ධ වෙනවා ඉන්න ශිෂ්‍යයන්ට. අපේ program එකේ ඉන්න ශිෂ්‍යයන්. එතකොට මේ program එකේදී මොනවද කතා කරන්න කියලා විස්තර කරොත් මම මෙහිදී පොත් 8ක Java වලදී ඉන්ඩස්ට්‍රියේදී භාවිතා කරන ප්‍රධාන පොත් 8කින් ඒ පොත් 8 read කරලා ඒ පොත්වල තියෙන දේවල් hands on experience එක පාවිච්චි කරලා ඒක
මම සාරාංශීකරණය කරලා තමයි මේ පැය 20 ප්‍රෝග්‍රෑම් එක සකස් කරලා තියෙන්නේ. මම දැන් ඔයාලට පෙන්නන්නම් මොනවද මේ පොත් 8 කියන එක. මේ තමයි ඒ පොත් 8. එකක් තමයි මේ Java cookbook කියන book එක. මේ හැම එකෙම ඔයාලට soft copies ලැබෙනවා. ඒතර මේ පොත ගත්තොත් එimhe Java cookbook ඒක problems and solutions for Java developers. මේකේ තියෙන අත්‍යවශ්‍ය සියල්ලම මම විස්තර කරනවා. ඔයාලට පැහැදිලිව විස්තර කරනවා IT development සහිතව. ඒතර මේකෙදි getting started compiling running and debugging. ඒතර යටතේදී සෑහෙන දේවල් රාශියක් අපි කතා කරනවා. ඊට පස්සේ strings and things ගැන කතා කරනවා, patterns ගැන කතා කරනවා. ඒ තමයි Java cookbook එක. ඒතර Java cookbook එකේදී ඔයාලට සෑහෙන knowledge එකක් එනවා. දැන් academic version පාවිච්චි කරන පොතක් තමයි Java how to program මේ Paul Datel සහ Harvey Datel ගේ book එක. මේ book එක අපේ Java program වලට පාවිච්චි කරන book එකක්. මේ book එක available නැහැ දැන් online. මොකද ඔයාලට මේ book එකේ තියෙන දේවල් සම්පූර්ණ cover up කරනවා කියලා කියන්නේ Java ඉතාම හොඳට පුළුවන් වෙනවා කියන එක. ඒතර මේ book එකේ තියෙන essentials සියල්ල කතා කරනවා. ඒ වගේම මේ e-book එක වගේ පරණ version එක. ඊට පස්සේ මේ Java performance කියන එකේදී මේකෙදි වැඩිපුර තියෙන්නේ අර server side applications කොහොමද build up කරන්න කියන එක. ඒතර industry practices තමයි ඒකේ තියෙන්නේ. ඊට පස්සේ learning Java කියන book එක මේ දැන් අර පොත් අපි ගත්තොත් මේ පොත් 8 තියෙන්නේ යම් සමානතා තියෙනවා. යම් විෂමතා තියෙනවා. ඒ කියන්නේ අලුත් දේවල් තියෙනවා. ඒවට ආවෙනික දේවල් තියෙනවා. ඒතර මේ දේවල් එකට යොමු කරලා ඔයාලට වෙනම බුක් එකක් විදිහටත් ඔයාලට ලැබෙනවා. මම විසින් සකස් කරපු බුක් එකක් විදිහට ලැබෙනවා. ඒතර ඔයාලට සම්පූර්ණ complete knowledge එකක් ලැබීමක් සිද්ධ වෙනවා. ඊට පස්සේ real world software development using Java කියන බුක් එක. ඒතර මේකත් enterprise level බුක් එකක්. එතකොට think Java කියන බුක් එක මේ බුක් එක එතකොට think how to think like a computer scientist මේ පොත් ටික. ඒතර මේක ඒකේ අලුත් version එක. ඒතර මේ books ටික අසුරු කරගෙන තමයි මම මේ course එක සකස් කළා. ඒ නිසා මට ඔය ශිෂ්‍යෝ සම්බන්ධ වුණේ ප්‍රධාන වශයෙන් මගේ Java program එකේ YouTube එකේ තියෙන videos දැකලා ඒකේ තියෙන ඒ depth එක knowledge එක කිසිම තැනකින් ලැබෙන්නේ නැහැ කියලා ශිෂ්‍යෝ කියලා තියෙනවා. ඒ නිසා මේ rapid program එකේ අර මේ ක්ෂණික කාලය සීමාවක තුලදී අත්‍යවශ්‍ය දේවල්, ඒ කියන්නේ internship එකකදී ඔයාට අවශ්‍ය වෙන solid knowledge එක තියෙන අන්නේ solid knowledge එක මේක තුලින් ලබා දීම සිද්ධ වෙනවා. ඒ නිසා මේ වීඩියෝ එක share කරන්න. මොකද මේක share වුනේ නැත්නම් සමහර ශිෂ්‍යයෝ ඉන්නවා. ඒ ශිෂ්‍යයන්ට මේක මතහැරෙන්න පුළුවන්. මොකද මේ course එක පටන් ගත්තට පස්සේ යලි ඒකට ශිෂ්‍යයෝ සම්බන්ධ කරගන්නට බෑ. ඒ නිසා ඔයාලා මේක ශිෂ්‍යයන්ට recommend කරගන්න. ඔයාලා social media ඔස්සේ share කරන්න. එහෙනම් බොහොම ස්තුතියි. ඔයාලා register වෙන්න පුළුවන්. link එකෙන් description එකේ තියෙන Google form එකෙන් ඔයාලට register වෙන්න පුළුවන්. මේ මාසේ අගෝස්තු මාසේ 21 මේක start කරනවා. එතකොට ඔයාලට පුළුවන් register වෙන්න. අපි ගත්තොත් අද දවස ගත්තොත් එහෙම 10 හෙට 11 ඒ කියන්නේ 18 වෙනිදාට කලින් ඔයාලා register විය යුතුයි. බොහොම ස්තුතියි.